හෙලෝ හෙලෝ මගේ යාළුවනේ, ඔයගොල්ලන්ට කොහොමද? ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ API Gamers YouTube channel. හරි, ඉතින් අද අපි බලන්න යන්නේ මගේ YouTube channel එක. ඉතින් අපේ YT YouTube channel එක. ඒකට ඉතින් තව subscribersලා කීයද මදි? සබ්ස්ක්‍රයිබර්ස්ලා 50 ගහන්න ඉතින් තව සබ්ස්ක්‍රයිබර්ස්ලා 4යි ඕනේ. ඒකත් ඉක්මනටම ගහමු කියලා මතක් කරලා යන් ඉතින් අපේ YouTube channel එක පැත්තට. හරි ඉතින් යාළුවනේ, ඔන්න ඔය වගේ තමයි ඉතින් අපේ YouTube channel එක තියෙන්නේ. ආයි ඉතින් සුපිරිම සුපිරි වීඩියෝස් සෙට් එකක්ම දාලා තියෙනවා බලන්න කියලා මතක් කරනවා. ඉතින් අලුත් OB49 update එකකින් අපිට හම්බෙන්න තියෙනවා මැජික් කියුබ්. මං දාලා තිබ්බ මැජික් කියුබ් බන්ඩල් එනවා කියලා. මැජික් කියුබ් බන්ඩල් ඇවිල්ලා තිබ්බා. ඉතින් පරණ බන්ඩල් සෙට් එකක්ම. තව ඉතින් ෆ්‍රී දෙනවා. ඉතින් හෙන සෙට් එකක් අලුතෙන් ඉවෙන්ට් එකකුත් ඉතින් එන්න තියෙනවා. හරි ඉතින් තවත් ඉතින් ෆ්‍රී ෆයර් ගැන හැමෝටම වී බැජ් ගන්න පුළුවන් කියලා ඔයගොල්ලෝ දන්නවද? දන්නේ නෑනේ. හරි ඉතින් අලුත් අප්ඩේට් එකත් එක්ක අලුත් වී බැජ් සෙට් එකක්ම එන්න තියෙනවා. ඉතින් සුපිරිම වී බැජ් ටිකක් එන්න තියෙනවා. ෆ්‍රී ෆයර් ගන්න හැමෝටම ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒ වී බැජ් එක. හරි ඉතින් ඒ වගේ සුපිරිම වීඩියෝ සෙට් එකක්ම තියෙන ඉතින් මගේ YouTube channel එකේ දාලා ඒවා ටික සේරම ඔයගොල්ලන්ට බලන්න හැකියාව තියෙනවා. හරි ඉතින් අපි යම් බලමු අපේ YouTube channel එක. හරි ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා 46ක් තියෙනවා. ඉතින් වීඩියෝ 18යි අපි දාලා තියෙන්නේ ඉස්සෙල්ලාම. හරි ඉතින් මෙන්න තියෙනවා අපේ වීඩියෝ මේ වල මේ ඩීටේල්ස් සේරම. හරි ඉතින් සබ්ස්ක්‍රයිබර්ස්ලා 46යි කෙලින්ම වීව්ස් තියෙනවා. ඉතින් 2500කට ආසන්නව වීව්ස් තියෙනවා. ඉතින් අපිට ලයික් තියෙනවා ඉතින් 166ක්, කමෙන්ට් 21ක් වගේම ෂෙයාර්ස් 8ක් තියෙනවා. හරි ඉතින් බලපු හැමෝටමයි ලයික් දාපු ඔයගොල්ලොන්ටයි, කමෙන්ට් දාපු ඔයගොල්ලොන්ටයි, ෂෙයා කරපු කට්ටියටයි, සබ්ස්ක්‍රයිබ් කරපු කට්ටියටයි thank you කියලා කියන ගමන් ඔයගොල්ලොන්ට අපේ channel එක බලන්න ඔයගොල්ලෝ අලුතෙන් නම් ආවේ අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ඉතින් අපි දාන වීඩියෝ හැම එකක්ම ඔයගොල්ලොන්ගේ කකුල් දෙක ගාවටම ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ලයික් එකකුත් දාන්න, කමෙන්ට් එකකුත් දාන්න කියලා මතක් කරනවා. ඉතින් අපි ෂෝට් වීඩියෝ සෙට් එකක්ම දාලා තියෙන ඉතින් එව්වටත් වීව්ස් ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් බලමු එව්ව වලටත් වීව්ස් ඇවිල්ලා තියෙනවා ඉතින්. හරි ඉතින් මෙන්න මේ වගේ තමයි අපේ ෂෝට් වීඩියෝ සෙට් එක තියෙන්නේ. හරි ඉතින් මං පළවෙනියටම දැම්ම වීඩියෝ එක තියෙනවා. ඒකට වීව්ස් 388ක් ඇවිල්ලා තියෙනවා. මං දෙවෙනියට දැම්ම ෂෝට් වීඩියෝ එකට 579ක් ඇවිල්ලා තියෙනවා. මම තුන්වෙනියට දැම්ම ෂෝට් වීඩියෝ එකට 1300කට ආසන්නව වීව්ස් ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් මං හතරවෙනි එකේ ඉඳන් චුට්ටක් වීව්ස් කවුන්ට් එක අඩු වෙලා තියෙනවා. හතරවෙනි එකට වීව්ස් 13යි. පස්වෙනි එකට වීව්ස් 39යි. හයවෙනි එකට වීව්ස් 9යි. හත්වෙනි එකට වීව්ස් 3යි. ඉතින් අද දැම්ම වීඩියෝ එකට වීව්ස් 7යි. හරි ඉතින් මම තව සබ්ස්ක්‍රයිබර්ස්ලා වගේම වීව්ස් කවුන්ට් එක වැඩි වෙනවා කියලා බලාපොරොත්තු වෙන් ඉන්නවා. හරි ඉතින් කෙලින්ම ඔයගොල්ලෝ මගේ චැනල් වල ලින්ක් වල ලින්ක් එක එහෙම මගේ චැනල් එකේ නම API Gamers, API Gamers කියලා ගැහුවාම චැනල් එක උඩින්ම පළවෙනියටම තියෙන චැනල් එක තමයි. හරි ඉතින් එන්න ඔය වගේ තමයි ඉතින් මගේ චැනල් එක තියෙන්නේ නම්. හරි ඉතින් අපි යන් YT studio එක පැත්තට. හරි ඉතින් අපි යන් YT studio එකට. හරි ඉතින් YT studio එකට ගියාට පස්සෙත් එහෙමයි පෙන්නන්නේ. අපේ watch time ගාන නම් තාම පෙන්නන්නේ නෑ. මම හිතන්නේ watch time ඉතින් පෙන්නනවා. හරි ඉතින් watch time දැන් පෙන්නනවා යාළුවනේ. කලින් watch time පෙන්නුවේ නෑ. හරිද? කලින් watch time පෙන්නුවේ නෑ. දැන් තමයි watch time පෙන්නන්න අරගෙන තියෙන්නේ. හරි ඉතින් ඔන්න ඔය වගේ තමයි watch time එහෙම පෙන්නන්නේ. තාම පැයයිද කොහෙද කට්ටිය බලලා තියෙන්නේ අපි වීඩියෝස්. හරි ඉතින් තව බලයි කියලා මම බලාපොරොත්තු වෙනවා. හරි ඉතින් අදින් මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයගොල්ලන්ට සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන්..